අයිබෝන් ඔයගොල්ලෝ මේ විතරයි ඉන්නේ කීන් එකේ YouTube channel එකත් එක්ක CSS video series එකේ තුන්වෙනි වීඩියෝ තමයි ගෙනල්ලා තියෙන්නේ මේ මම කතා කරන්න යන්නේ කොහොමද ඔයා CSS code use කරලා ඔයාගේ website එකට colors add කරගන්නේ කියලා. අපි සාමාන්‍ය website එකට colors use කරනවා ඔයාගේ වචන වලට ඊට පස්සේ ඒ කියන්නේ font color එක වෙනස් කරන්න ඊට පස්සේ background color එක වෙනස් කරන්න වගේ දේවල් වලට අපි colors use කරනවා. අපි colors use කරනකොට මේ colors add කරන ඒ කියන්නේ ආකාර තුනක් තියෙනවා. ඒ කියන්නේ ඔයා colors add කරන්න දෙන code ලියන ආකාර තුනක් තියෙනවා. මේ ආකාර තුන තමයි මේ display ඉන්නේ. ඔයාලට පේනදී color name ඊට පස්සේ hex code ඊට පස්සේ RGB value කියලා තියෙනවා. මේ color code කියන එකේදී වෙන්නේ ඔයා දෙන්නේ ඔයා අවශ්‍ය color එකේ color name එක තමයි මේ මෙතනදී ලබා දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට තන් වලට රතු පාට font color එකක් නම් ගන්න ඕනේ. ඔයා red කියලා තමයි මෙතන දෙන්න ඕනේ. ඊට පස්සේ hex code කියන්නේ ඔයා දන්නවා ඉතින් color වලට color code එකක් තියෙනවා. ඒක තමයි මේ hex code කියනවා. මේ color code එක දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් සාමාන්‍ය Google කරලා බලන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Photoshop open කරලා Photoshop වල මේ පෙන්වන විදිහට කැමති color එකේ මෙතන code එක පෙන්වනවා. මේ විදිහට ඕනනම් code එක ගන්න පුළුවන්. හරි. මේ RGB value කියන්නේ මුලින්ම RGB කියන්නේ red green and blue කියන එක. මේ RGB ඒ color තුන එකතු වෙලා තමයි සියුම් වර්ණයන් හැදෙන්නේ. ඒ කියන්නේ මූලික වර්ණ තුන කියලා කියන්නේ අපි. ඉතින් මෙන්න මේ මූලික වර්ණ තුන ඒ කියන්නේ red green blue කියන වර්ණ තුනේ වර්ණ පරාසයන් වෙනස් කරලා හදාගන්න color එක තමයි මෙතන දිගන්නේ. කියන්නේ මෙතන අපි RGB කියලා දීලා මෙතන වරහනස් දීලා තිනවට පේනවා ඇති ඉලක්කම් තුනක්. ඒ කියන්නේ අපි ඕනි size තුන දීලා අපිට color එක හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහටම ඔයාලට ඔයාගේ background color එකක් add කරන්න පුළුවන්. ඔයාලට එතකොට code එක ටිකක් වෙනස් කරන්න විතරයි තියෙන්නේ. background ඉරක් color කියලා code එක පොඩ්ඩක් වෙනස් කරන්න විතරයි තියෙන්නේ. හරි. අපි ඒක මුලින්ම කරලා බලමු color එකක් add කරන්න. මම මේ විදිහට HTML code එක ගත්තා. දැන් අපි මේක පාවිච්චි කරන්නේ external CSS විදිහට. ඒ කියන්නේ මම ඉස්සෙල්ල වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දුන්නා external CSS ඊට පස්සේ inline CSS internal CSS කියලා අපි CSS code ඔයාගේ website එකට add කරගන්න ක්‍රම තුනක් ගැන. මෙන්න මේ තුනෙන් අපි external CSS තමයි අපි use කරන්නේ ඔයා website නිර්මාණය කරනකොට. මොකද ඒක තමයි අපි latestම යොදා ගන්න ක්‍රමය, ජනප්‍රියම ක්‍රමය. හරි. අපි ඒකට මුලින්ම new එකක් මෙතනින් open කරගත්ත හැකි. මම මේ notepad++ තමයි use කරන්නේ. මම ඔයා ඉස්සෙල්ලා වීඩියෝ එක බැලුවා නම් දන්නවා ඇති. ඊට පස්සේ අපි මේකේ body දීලා අපේ මුලින්ම ඔයගොල්ලෝ කරගන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ වගේ එකක වැඩ කරනකොට ඔයා මේක save කරගන්න ඕනේ. අපි මේක save කරගමු. color.css කියලා මේක save කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට CSS code එක මෙතන type කරන්න පුළුවන්. මම ඉස්සෙල්ලා වීඩියෝ එකේදී කියලා දුන්නා කොහොමද අපි මේ CSS code මේකේ type කරන්න කියලා. ඔයා ගිහලා ඔයා මේ වීඩියෝ එක බලලා නැත්නම් දැම්ම කියලා බලන්න වීඩියෝ එක. අපි මෙතනින් CSS code එක type කරගමු. h1 බලන්න ඇතුලේ color හරි. මේක තමයි දැන් අපේ CSS code එක. කියන්නේ මෙන්න මේ h1 කියන එක තමයි අපේ color එක add වෙන්නේ. ඊට පස්සේ මේ තියෙන code එක, මේ තියෙන ඊට පස්සේ අපේ value එක, කියන්නේ color එක. ඊට පස්සේ මෙතනින් අපි අපේ code එක නිමා කරනවා. එතන save කරලා දැන් අපිට ඕනේ මෙතනට link කරන්න. අපි කරන්නේ head එකට තමයි මේක link කරන්නේ. ඉතින් අපි මෙතන head එකේ අපි link කරන code එක type කරනවා. පස්සේ අපි sheet එකේ type එක මෙතනින් දෙන්න ඕනේ. අපි sheet එකේ style sheet type එකක්. පස්සේ මෙතනින් අපේ file එක තියෙන තැන ඔය file එකේ නම දෙන්න ඕනේ. මම අරක save කරේ ඉස්සෙල්ලා color.css කියලා. මට පේනවා ඇති color.css තමයි අපේ CSS code එකේ නම. හරි. දැන් අපිට body එකේ අපිට ඕන දේ type කරන්න පුළුවන්. අපි h1 tag එකකටනේ color එකක් දැම්මේ. ඉතින් අපි h1 tag එක open කරලා අපි ඒක දෙමු. හරි. h1 tag එක close කරනවා. දැන් අපි මේක save කරලා open කරලා බලමු.
ඔයාලට පේනවා ඇති අපේ කලර් කෝඩ් එක ටයිප් කරපු කලර් කෝඩ් එකට අනුව මේ වගේ ඇවිල්ලා තියෙනවා අපිට අවශ්‍ය වචනේ අපිට මෙතන කලර් කෝඩ් එක ඕන මෙතන රෙඩ් නැතුව අපිට හෙක්සා කෝඩ් විදිහට දෙන්න පුළුවන් අපි දීලා බලමු හරි දැන් කෝඩ් එකක් දුන්නා දැන් අපි මේක සේව් කරලා හරි පාරක් ඔයාලට පේනවා ඇති අපේ දෙන මේක අනුව දෙන කෝඩ් එක අනුව කලර් එක වෙනස් වුණා අපි RGB වැලියු එක දීලා බලමු RGB වරහන් ASCII හරි මේ විදිහට මම ඔන්න RGB වැලියු එකක් දුන්නා අපි මේක සේව් කරලා අපේ ෆයිල් එක රිෆ්‍රෙෂ් කරලා බලමු ඔයාලට පේනවා ඇති කලර් වෙනස් වෙනවා අපි දෙන වැලියු එක අනුව ඒ කියන්නේ අපිට පුළුවන් ඕන කලර් නේම් එකක් දෙන්න නැත්නම් අපිට පුළුවන් hex code එකක් දෙන්න ඊට පස්සේ RGB value එකක් දෙන්න පුළුවන් ඊට පස්සේ මේ විදිහට ලින්ක් කරන්න තමයි තියෙන්නේ අපේ CSS code එක. මම දැන් උදාහරණයකට එක්ක මෙන්න මේ chart එක ඒ කියන්නේ pH scale කියන chart එක වලට පේන දැන් colors ගොඩාක් තියෙනවා. මෙන්න මේ colors ටික ඔක්කොම මේ කොහොමද අපි කෝඩින් කරගන්නේ කියලා මෙතන නම් වීඩියෝ එක ඉස්සරහට මම පෙන්නන්න ටයිම් ලැප් එකක් විදිහට වීඩියෝ එක ඉස්සරහට යනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අපේ පරණ වීඩියෝස් බැලුවේ නැත්නම් ඊළඟ අනිවාර්යෙන් පරණ වීඩියෝස් බලන්න. අපිට subscribe කරන්න මතක ඇතුව. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ යාළුවෝ කියනවා මේවා ගැන දැනගන්න කැමති. ඔයාලට පුළුවන් මේ වීඩියෝස් ඔයගේ යාළුවෝ අතර share කරන්න. හරියන අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. මේ වීඩියෝ එක දිගටම බලන්න.